විශ්‍රාම වැටුපේ ඉඳන් මොන වගේ ඒවාද අහෝසි කරන්නේ? මම ඒක කියලා දෙනවා. පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් විශ්‍රාම වැටුප අහෝසි කරනවා. ඇමතිවරුන්ට ආණ්ඩුවෙන් නිල නිවාස දෙන එකත්, ඔවුන්ගේ ලයිට් බිල් වතුර බිල් ගෙවන එකත් නතර කරනවා. දැන් තියෙන ගෙවල් ටික? තියෙන ගෙවල් ටික සංචාරක මණ්ඩලයට පවරලා ලෝකේ ඉන්න ධනවත් සංචාරකයන් ගෙන්නාගෙන මධ්‍යස්ථාන බවට පත් කරනවා. ජනාධිපතිවරයාගේ රට වටේ තියෙන මන්දිර ටික ඔක්කොම අහෝසි කරනවා. කොළඹ එකක් තියෙන්න ඕන ජනාධිපතිවරයා. ඒකත් පිළිගන්නවා. හැබැයි නුවරඑළිය, අනුරාධපුර, උඩමළ ඔබ දන්නවනේ. තියෙන තැන් ඉන්න. ඉතින් ඔය ඔක්කොම මොකද කරන්නේ අපි? අනිවාර්යයෙන් අහෝසි කරනවා. ඒවා ඉතාමත් හොඳ සංචාරක නිකේතන බවට පත් කරනවා. ඉතාමත් හොඳ හොඳ මේ කළමනාකරණයක් හදලා දියුණුම තැන් බවට පත් කරනවා. හිටපු ජනාධිපතිවරු බලා ගන්න එක නතර කරනවා. ඒගොල්ලන්ට ගෙවල් දෙන්නේ නෑ, වාහන දෙන්නේ නෑ. මොකද කියන්නේ? ජනාධිපතිවරයා බැලුවොත් ගෙදර යන්න. මොකද්ද මේ ආණ්ඩුවෙන් ජීවත් වෙන්න ලැජ්ජා වෙන්න ඕනේ නෑ. ඔක්කොම නතර කරනවා. හරි. ඒ වගේම ඇමතිවරුන්ට දෙන වාහන එක වාහනයක් දෙන්න. මන්ත්‍රී.